Hi guys, ඉතින් මේ වීඩියෝ එකේ through අපි කතා කරන්න යනවා WhatsApp එකේ තියෙන privacy settings කිහිපයක් සහ updates කිහිපයක් පිළිබඳව. ඉතින් මුලින්ම මේ ගැන කතා කරන්න කලින් channel එක subscribe කරලා නැත්නම් පළතුරු රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ Play Store එකට යන එක. Play Store එකට ගිහිල්ලා ඔයා මෙතන search කරන්න ඕනේ WhatsApp කියලා. ඉතින් මෙතන WhatsApp කියන එක search කරන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේක WhatsApp එක ඔයාගේ මේ විදිහට පේනවා. මෙතන මේ update කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. අප්ඩේට් කියන ඔප්ෂන් එක දුන්නාන් පස්සේ ඔයාගේ WhatsApp එක අප්ඩේට් වෙනවා. ඉතින් මම මෙතන අප්ඩේට් කියන ක්ලික් කරනවා. එතකොට මේක අප්ඩේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට WhatsApp එක ඉන්ස්ටෝල් වෙනවා මේ Play Store එක throughම බලා ගන්න පුළුවන්. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයා මේ settings හදද්දී WhatsApp එක අප්ඩේට් කරලා ඉන්නම ඕනේ. ඉතින් ඔයා WhatsApp business පාවිච්චි කරනවා ඔයාලට පුළුවන් WhatsApp business එකත් මේ විදිහට අප්ඩේට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට WhatsApp business එකත් ඔයාලට මෙතන update කියන එකට يعني WhatsApp business කියලා search කරලා ඔයාලට මෙතන update කියන එක දුන්නාන් පස්සේ WhatsApp business එකත් ඔයාලට මේ විදිහට update කරගන්න පහසුවෙන්ම අවස්ථාව තියෙනවා Play Store එක through ඔයාලට මේ දේ කරගන්න පුළුවන්. ඔය ඉතින් මොන WhatsApp එක භාවිතා කරත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මුලින්ම අප්ඩේට් කරන් ඉන්න ඕනේ. ඊට පස්සේ මෙතන open කියන එක දුන්නාන් පස්සේ ඔයාව WhatsApp එකට direct වෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ chats එක සහ සාමාන්‍ය විදිහට WhatsApp භාවිතා කරනකොට බලන්න පුළුවන් මෙතන තියෙනවා dots තුනක්. මෙන්න මේ ක්ලික් කරන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් settings කියලා එකක් තියෙනවා. මෙන්න මේ settings වලට යන්න. settings වලට ගියන් පස්සේ ඔයාගේ WhatsApp account එකේ settings tab එක open වෙනවා. මෙන්න මෙතනදී ඔයා මතක තියාගන්න මෙතන වෙනත් කිසිම දෙයක් වෙනස් කරන්න උත්සාහ කරන්න එපා. මොකද ඒක ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරි. ඉතින් මෙතනදී ඔයා මෙතන බලාගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන තමන් business WhatsApp business එක තියෙන්නේ. නමුත් ඔයාගේ WhatsApp normal original WhatsApp එක උනත් ගැටලුවක් නැහැ. ඔයාලට මේ settings ටිකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් account කියලා තියෙනවා. මෙන්න මේ account කියන එක ක්ලික් කරන්න. ඒකට ක්ලික් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් privacy, security, two step verification, change number, request account info සහ delete my account කියන එක පිළිබඳව මෙතන tabs කීපයක් තියෙනවා. අපි කතා කරන්නේ පොඩි privacy settings කීපයක් නිසා මම මෙතන privacy කියන එක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මේ කොටසෙදී ඔයාලට බලා ගන්න පුළුවන් last seen, profile photo, about එක සහ status කියලා. ඒ වගේම read receipt කියලා තියෙනවා. ඒ වගේම default messaging time, groups තියෙනවා, live location තියෙනවා, blocked contacts තියෙනවා, fingerprint lock එක පිළිබඳව ඔයාලට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ හැම එකක්ම පෙන්වන්නේ ඔයා WhatsApp එක update කරොත් විතරයි. ඉතින් මම මෙතනදී කතා කරමු last seen ගැන. last seen කලින් වලට වඩා මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අප්ඩේට් එක මොකක්ද කියලා ඇහුවොත් මෙතන last seen ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් everyone තියෙනවා, my contacts තියෙනවා, my contacts expect තියෙනවා, nobody තියෙනවා. ඉතින් මෙතන අපි එකින් එකට බලමු මොකද්ද මේකේ වෙන්නේ කියලා. everyone කියන එක ක්ලික් කරොත් ඔයාලට පුළුවන් ඒ කියන්නේ මේ WhatsApp ඔයාගේ නම්බර් එක දන්න ඕන කෙනෙක්ට ඔයාගේ last seen බලන්න පුළුවන්. එයා WhatsApp නම්බර් එක දන්නව නම් my contacts කියලා කියන්නේ ඔයා මේ ක්ලික් කරන් පස්සේ ඔයාගේ contacts වල ඉන්න අය විතරයි ඔයාට ඔයාගේ last seen බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ළඟ තියෙනවා නම් අපි උදාහරණයක් ගමු A සහ B කියන දෙන්නෙක් ඉන්නවා. මෙතන A කියලා කියන්නේ ඔයා. එතකොට ඔයාගේ නම්බර් එක B ළඟ තියෙනවා නම් සහ B ගේ නම්බර් එක ඔයා ළඟ තියෙනවා නම් විතරක් ඔයාට එයා සහ B ට බලන්න පුළුවන් ඔයාගේ last seen එක. ඒ කියන්නේ ඔයා ළඟ අනිවාර්යයෙන්ම තව කෙනෙක්ගේ නම්බර් එකක් තියෙන්න ඕනේ. ඒ නම්බර් එක ඔයා ඒ කියන්නේ ඔයාගේ සහ එයා ළඟ දෙන්න අතර තියෙනවා නම් එයාලට බලන්න පුළුවන් last seen එක. එතකොට ඔයාගේ ෆෝන් එකේ contacts numbers තියෙන ඕනම WhatsApp user කෙනෙක්ට ඔයාගේ last seen බලන්න පුළුවන්. ඊළඟට තියෙනවා my contacts expect කියලා. මේක ක්ලික් කරන්න. මේක ක්ලික් කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේක හරහා ඔයාට පුළුවන් my contacts expect කියන option එක දැම්මන් පස්සේ යම්කිසි පුද්ගලයෙක් ටිකක් තෝරලා එයාලට last seen පෙන්නන්න නැතුව ඉන්න. ඔයා හිතන්න ඔයා මේ my contacts expect කියන එක දාලා contacts තියෙනවා 5 දෙනෙක්. ඔයා මේකේ 5 දෙනාට ඔයාගේ last seen එක දකින්නට කැමති නෑ ඔයා. අන්න එන්නේ ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් එන්නේ ඒ 5 දෙනාව තෝරලා my contacts expect කියන එක දාන්න. එතකොට එයාලට ඔයාගේ last seen බලන්න බෑ. සහ nobody කියන එක දැම්ම පස්සේ ඔයාලට කාටවත්ම last seen එක බලන්න බෑ. ඉතින් ඒ option එක තමයි එතනදී බලා ගන්න අවස්ථාව තියෙන්නේ. අපි ඊළඟට යනවා profile photo. profile photo එකට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් everyone, my contacts expect කියලා තියෙනවා සහ nobody කියලා තියෙනවා. ඉතින් මෙතනදී everyone කියලා කියන්නේ හැමෝටම ආගේ profile එක බලන්න පුළුවන්. WhatsApp පාවිච්චි කරන ඕන කෙනෙක්ට my contacts කියලා කියන්නේ ඔයාගේ phone එකේ තියෙන contact number එකක් තියෙන ඕන කෙනෙක්ට ඔයාගේ profile photo එක බලන්න පුළුවන්. my contacts expect කියලා කියන්නේ ඔයාගේ ෆෝන් එකේ ඔයා තෝරන යම්කිසි පුද්ගලයෝ කිහිප දෙනෙක්ට මේ ඔප්ෂන් එක දීලා ඔයා කාව හරි තේරුවොත් එයාලට ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එක බලන්න බෑ.
එතකොට nobody කියලා කියන්නේ කාටවත්ම බලන්න බෑ. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තාම මෙතන option එක my contact expect කියන එක ඔයාලට සාමාන්‍ය එච්චර family නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාලගේ ඉන්නවා යාළුවෝ 5 දෙනෙක්. ඔයා කැමති නැහැ යාළුවෝ 5 දෙනා ඔයාගේ ෆොටෝ එක බලනවට. ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එක බලනවට. අන්න එහෙම වුණොත් ඔයාලට පුළුවන් my contact expect කියන එක දාලා ඒ යාළුවෝ 5 දෙනාව සිලෙක්ට් කරන්න. එතකොට එයාලට පෙන්නන්නේ අනිත් අයට ප්‍රොෆයිල් ෆොටෝ එක පෙන්නනවා. ඉතින් ඒකත් එක්ක about එක තියෙනවා. about එකෙත් මෙන්න මේ විදිහටමයි everyone දුන්නොත් හැමෝටම පේනවා. my contact දුන්නොත් ඔයාගේ ෆෝන් එකේ තියෙන contacts numbers තියෙන අයට විතරක් පෙන්නනවා. my contact expect කියලා දුන්නොත් මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාට තෝරන්න වෙනවා කීප දෙනෙක්ව ඒ එක්කෙනෙක්ව කීප දෙනෙක්. එහෙම තීරුම් පස්සේ එයාලට ඔයාගේ about එක පෙන්නන්නේ නැහැ. ඉතින් මෙන්න මේ options තුනෙන් ඔය තුන තමයි තියෙන්නේ. ඕක තමයි update කරලා තියෙන්නේ. ඉතින් status කරන නම් අපි සාමාන්‍යයෙන් ඔයා දන්නවනේ ස්ටේටස් වල නම් මේ ඔප්ෂන්ස් කීපේ තිබ්බා only share with කියලා දැම්මොත් ඔයාට යම්කිසි පුද්ගලයෙක්ව සිලෙක්ට් කරලා එහෙම නැත්නම් පුද්ගල කිහිප දෙනෙක්ව සිලෙක්ට් කරලා ඔයාට යවන්න පුළුවන්. my contact expect කිව්වොත් මේ ඔප්ෂන් එක හරහා ඔයා තෝරන යම්කිසි පුද්ගලයෝ කීපයකට WhatsApp එකේ ඔයාගේ ස්ටේටස් පෙන්වන්නේ නැහැ. my contacts කිව්වොත් හැම කෙනෙක්ටම පෙන්නනවා. ඉතින් මෙන්න මේ ටික තමයි විශේෂ වශයෙන් මේ privacy settings වල තියෙන්නේ. read receipt කියන්නේ මොකක්ද කියන එක ගැන අපි කතා කරොත් read receipt කියලා කියන්නේ මෙන්න මේක on කරන් පස්සේ සමහරවිට මේක on කරලා තියෙන මේක off කරන් පස්සේ ඔයාට ඔයාව තවට හරි ඔයා මැසේජ් එකක් දැම්මන් පස්සේ ඒක සීන් කරනවා පෙන්වන්නෙත් නැහැ. ඔයාට එන මැසේජ් ඔයා බැලුවත් එයාටලට ඒක සීන් කරනවා කියලා පෙන්වන්නේ නැහැ. ඔයාලා පුළුවන් මේක try කරලා බලන්න read receipt කියන එක. සහ status views status වල බලන්න පුළුවන්. හැබැයි එයාලට පෙන්වන්නේ නැහැ ඔයා status බැලුවා කියලාත්. ඒ වගේම ඔයාට පෙන්වන්නේ නැහැ ඔයාගේ status කවුද බලන්න කියලාත්. එයාලට බලන්න පුළුවන් නමුත් පෙන්වන්නේ නැහැ. අන්න ඔක තමයි read receipt එකෙන් වෙන්නේ. අනිත් එක default messaging time එකේදී තියෙන මේ disappearing message කියන groups ගත්තන් පස්සේ මෙතන groups click කරොත් මේක කාර්ද ඔයාව ගෲප් වලට ඇඩ් කරන්න පුළුවන් කියන එක everyone කිව්වොත් හැමෝටම මෙතන my contacts දුන්නොත් ඔයාගේ contacts වල ඉන්න අයට විතරයි my contact expect දුන්නොත් ඔයාට යම්කිසි පුද්ගලයෙක්ව තෝරන්න පුළුවන් එයාලට ඔයාව ගෲප් වලට ඇඩ් කරන්න බෑ. ඉතින් මේ options ටික වැදගත් වෙයි. ඒ වගේම live location තියෙනවා. මේක නම් මං හිතන්නේ location එක අපිට සාමාන්‍ය location share කරලා තමයි මේක වැදගත් වෙන්නේ. block contacts සහ මෙතන block contacts වලදී ඔයාට පුළුවන් block contacts වලට ගිහිල්ලා ඔයාට block කරන්න පුළුවන් කට්ටියව සහ ඒ වගේම block කරපු අය පිළිබඳවත් අවබෝධයක් ගන්න පුළුවන්. fingerprint lock එක හරහා ඔයාට privacy එකක් phone එකේ WhatsApp එකට privacy එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ privacy settings ගැන තමයි අද WhatsApp එක මේ විදිහට update කරලා තියෙනවා WhatsApp එක. ඉතින් මෙන්න මේ කාරණා ටික පිළිබඳව ඔයා සැලකිලිමත් විය යුතුයි. WhatsApp එකේ ගැටලුවක් නැතුව සහ ඔයාගේ privacy එක ගොඩක්ම accurate විදිහට ඔයාට මේ settings හරහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඔයාට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. තාම subscribe කරලා නැත්නම් බලලා රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. අපි එන ඊළඟ වීඩියෝ ඉක්මනටම ඔයාලා හැමෝටම ජය වේවා.